ඉතින් අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ සුපිරිම ඇප් එකක්. ඒකෙන් කරන්න තියෙන්නේ සල්ලි හොයන එක. සල්ලි කියන්නේ හරියටම සල්ලි නෙමෙයි හොයන්න තියෙන්නේ, මේකේ කොයින්. මේකේ මෙහෙමයි වැඩ කරන්නේ. ඉස්සෙල්ලාම Play Store app එකට ගිහිල්ලා ඉවරලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Moju app. Search bar එකේ Moju app කියලා සර්ච් කරගත්තාම එනවා උඩින් එනවා Moju app කියලා දම් පාට ඇප් එකක්. කොහොම බලන්න දැන් ඒ ඔන්න Moju app මේ දම් පාට එම් අකුරෙන් පටන් ගන්නවා තියෙන්නේ ඇප් එක. ඒක මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක ඕපන් කරගන්න විතරයි තියෙන්නේ. ඒකේ හොඳ රේට් එකක් තියෙනවා. ගොඩක් අය මැසේජ් එහෙම දාලා තියෙනවා. ඇත්තටම හොඳ රේට් එකක් තියෙනවා. මේක ෆේක් එකක් නෙමෙයි. මේක ඇත්ත එකක්. මේක දැන් අපි ඕපන් කරලා බලමු. මේක ඇතුලේ කොහොමද වැඩ කරන්නේ, දවසට කොච්චරක් හම්බ වෙනවද, විඩ්‍රෝල් කරන්න පුළුවන්ද? මෙහෙම Moju app එකට ගිහිල්ලා ඔයාලට මේකේ ෆැමිලි එකට ඇඩ් වෙන්න ඕන ඉස්සෙල්ලා. ඔය ෆැමිලි එකට ඇඩ් වෙන විදිය මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක, ඒකෙන් ඇවිල්ලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ඇඩ් වෙන්න. ඒක මම කියලා දෙන්නම්, මට මැසේජ් එකක් දාන්න. එතකොට මේකේ මේ තියෙනව නේද උඩම ඔය එක එක මේ ගෲප් තියෙන්නේ. අන්න ඒ ගෲප් එකට ගිහිල්ලා ඒකට ගිහිල්ලා අපි මේ තියෙනවා ඉතුරු වෙලා ෂීට් ජාතියක්. ඔය ෂීට් එක ඉඳගෙන කරන්න ඕන වැඩේ තමයි අපේම අපිට මේ දවසට මේකෙන් කොයින් ජාතියක් හම්බ වෙනවා. කොයින් 15ක් හම්බ වෙනවා දවසට. ඒ කොයින් 15 එකතු කරගෙන කොයින් පහේ අපිට තියෙනවා මේ පොඩි මේ එකක්. ඒක මේ වීඩියෝ එක මැදදී පෙන්වන්නම් මං. මේකේ තියෙන්නේ මේ ඉඳගෙන ඉන්න අයත් එක්ක කතා කර කර දවසට පැය දෙකක් ඉඳලා රෙඩ් පැක් කියලා ජාතියක් තියෙනවා මේකේ. රෙඩ් පැක් කියන්නේ කොයින් ජාතියක්. ඒවා එකතු කරගන්න තමයි තියෙන්නේ. මං දැන් මේ ගෲප් එකෙන් අයින් වෙලා අපේ ගෲප් එකට යනවා. මේක නිකන් ගෲප් එකක්. මේ වගේ තමයි සාමාන්‍යයෙන් දෙන්නේ මේවා. බලමු මේකේ මේ තියෙන්නේ Heaven of Ceylon කියලා. ඒක තමයි මගේ ගෲප් එක මං ඉන්නේ ඒකේ. මගේ ෆැමිලි එකේ ඒකේ ගෲප් එක කියන්නේ ෆැමිලි එක. බලමු මේකට ගිහිල්ලා කවුද ඉන්නේ කියලා. ඔව් මේකේ ඉන්නවා අසා අයියා ඉන්නවා. අසා අයියා මේ දෙවෙනියට ඉන්න කෙනා තමයි මේකේ ලොක්කා මේ ගෲප් එකේ ඇඩ්මින් මේ රූම් එකේ මේ ෆැමිලි එකේ. එතකොට මේ එස් අකුරෙන් පටන් ගන්න සදී කියලා ඉන්නේ ඒ තමයි මම. මේකේ කරන්න තියෙන්නේ අපිට කොයින් වලින් ගිෆ්ට් ගහගන්න. මේ තියෙන්නේ මේ කහ පාටින් තියෙන රවුම් අන්නේ අපි ගාව තියෙන කොයින් එක තමයි ලැබෙන. මං ගාව අද මං ක්ලේම් කරගත්තේ නෑ. ඒ හින්දා කොයින් නෑ මට. අද දවසේ කොයින් ක්ලේම් කරගෙන මේ පහ තියෙන තේ කෝප්පයක්. තේ කෝප්පය ඔබලා S ඔබව්වා. S එකෙන් මං ඉන්නේ. කළා ගිව් ඔබව්වා. කළා ටිකක් වෙලා යද්දි මගේ එකට වැටෙනවා ජෙම්. ජෙම් වැටුනහම අපිට ඒවා කෙලින්ම බැංකුවට විඩ්‍රෝල් කරන්න තියෙන්නේ. ඒ ජෙම් හැබැයි ඉතින් ටිකක් ඕනේ. ටිකක් කියන්නේ ජෙම් 7000 8000ක් වගේ ඕනි වෙනවා ඩොලර් එකක් ගන්න. දවසකට ජෙම් 2000 1000ක් විතර හොයාගත්තා නම් අපිට මාසෙකදී අඩුම රුපියල් 2500ක් විතර ගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ ගෲප් එක. මේකේ ඉතින් අපි කයි කතා කර කර ඉන්නවා. මේ තියෙන්නේ. මේක ඉස්සෙල්ලා ඔයාලට පෙන්වන්න බැරුණා. මේ දැන් මගේ එකේ 18ක් තියෙනවා. මගේ එකේ ජෙම් 18ක් තිබ්බට කොයින් නෑ, කොයින් බිංදුවයි තියෙන්නේ. මේ කොයින් ටිකෙන් කරන්න තියෙන්නේ මේ ගිව් එක ඔබලා ඉවරලා මේ තේ කෝප්පය ඔබවහම කොයින් 15ක් නිකම්ම හම්බ වෙනවා. මේ සෝරි, මේ ජෙම් 15ක් නිකම්ම හම්බ වෙනවා. ඒ ජෙම් 15 එකලා අපේ ඉන්කම් කියලා එකක් තියෙනවා, ඒකට වැටෙනවා. මම පෙන්නන්නම්. මේකෙන් අයින් වෙලා මේ තියෙන්නේ මේකෙන් තමයි අපේ ඔය ගෲප් එකේ කියන්නේ ඉන්න කට්ටිය මේ කතා කරලා මැසේජ් දාන එක. ඒ කියන්නේ ඉන්බොක්ස් වගේ එකක් තමයි. එතකොට මේ ඉන්නේ අසායේ තමයි මගේ ලොක්කා ඔය ඉන්නේ. එතකොට මේක වැඩක් නැහැ. ඉතින් මේ සෙටින් එකට ගිහිල්ලා මේ ඉන්කම් කියන එක 753ක් තියෙනවා. විඩ්‍රෝල් එකට ගියපුවාම මේ තියෙන්නේ මගේ අද දවසේ ආදායම. මේක එතකොට අද දෙකක් කරගත්තා නම් ඇති. මේ තියෙන බැංකුවට විඩ්‍රෝල් කරන්න මේ සබ්මිට් නෙමෙයි ඔක්කොම පුරවලා සබ්මිට් දීපුවාම කෙලින්ම බැංකුවටම සල්ලි වැටෙනවා. ඩොලර් ටික ඔක්කොම සල්ලි බවට මේ මොනවද ලංකාවේ රුපීස් බවට පත් වෙලා බැංකුවටම වැටෙනවා. මේ කොයින් පුළුවන් අපිට මේ ජෙම් විදිහට පරිවර්තනය කරගන්න. මේ එක්ස්චේන්ජ් සක්සස් කියලා වැටෙනවා. මගේ කොයින් තිබ්බේ නැතුණා. මේක දැන් කොහොම හරි මේ තියෙන්නේ මගේ මේක හදාගෙන ඉන්නේ. ඔයාලා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ තියෙන ඉන්වයිට් කරපුවාම කාට හරි ඉන්වයිට් කරලා ඒ එක්කෙනෙක් ගෙන්න ගත්තොත් කොයින් 500ක් හම්බ වෙනවා. දැන් මං ඔයාව ඉන්වයිට් කළා ඔයා මගේ ලින්ක් එකෙන් ආවොත් මට කොයින් 500ක් හම්බ වෙනවා, ඔයාට 200ක් හම්බ වෙනවා. නැත්තම් ඔයා නිකන් ගිහින් ලින්ක් එකෙන් නැතුව ගිහින් ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාට කීයක්වත් හම්බෙන්නේ නැහැ. ඒක පාඩුයි, ඔයාටත් පාඩුයි. ඒ තමයි මං අර විදිහට කිව්වේ. එහෙනම් ඉවරයි අදට. එහෙනම් ඇති. සබ්ස්ක්‍රයිබ්.